ඔයාලට පේන ඇති මේ තියෙන්නේ කුකුලල. ඊටාම රසවත් ගුණදායක කෑමක්. අපි අද මේ වගේ ඔයාලට කියලා දෙනවා කොහොමද රසවත් කැඳ එකක් හදාගන්නේ කියලා දෙන්න. හැමදේම එකතු වෙලා ඉන්න Gamirasa YouTube channel එකත් එක්ක අපි ගිහිල්ලා බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලා මේ මඩ ටික හොඳට හොදා ගන්නවා මේකේ. අපි මේ කුකුලලේ මෙහෙම අරගෙන මේ තම්බන්න කලින් අපි මේ පොත්ත අයින් කරගමු මේකේ. මේ පොත්ත අයින් කරන්න හරි ලේසි. මේ තියෙන්නේ මෙහෙම ගැලවෙනවා ටක් ගාලා. මෙහෙම පිහිතුඩක් අරගෙන මෙහෙම පොත්ත අයින් කරගන්න. දැන් අපි මේකට වතුර දාලා ලිපේ තියාගත්ත තම්බ ගන්න. ඒකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටිකක් දාගන්න. දැන් මේක හොඳට තැම්බෙනකන් තියාගන්න ලිපේ. තැම්බුණාට පස්සේ පොල් කිරි එකතු කරන්න ඕන. අපි ඒකට අරගෙන තියෙනවා මුද්ද රස පළං ග්‍රෑම් 50ක් විතර අරන් තියෙනවා. සීනි ග්‍රෑම් 50ක් අරන් තියෙනවා. පොල් කිරි කෝප්ප 3ක් විතර අපි අරගෙන තියෙනවා. ඔන්න අපි අල ටික තැම්බුණාම මේ විදිහට අපි හැන්දේ පිටපැත්තෙන් පොඩි කරගමු. තම්බපු වතුර ටික අයින් කරලා අපි ආයේ වතුර ටිකක් දාලා මේ වගේ වතුර කෝප්පයක් දාලා රත් කරගත්තා. දැන් අපි පොඩි කරගත්ත අල ටික මේකට දාලා මේක මේ විදිහට දිය කරගන්නවා. කැඳේකේ ප්‍රමාණය අනුව අපි ලුණු ටිකක් දා ගන්නවා. ඊට පස්සේ අපි ගත්ත සීනි ග්‍රෑම් 50 දා ගන්නවා. ඊට පස්සේ අපි ගත්ත පොල් කිරි කෝප්ප 3 මේකට දා ගන්නවා. තව ඉතුරු වෙලා තියෙනවා මුද්ද රස පළන් දාන්න. ඒක තව ටිකකින් දාගන්න. කරද මුංගු තලලා දා ගන්නවා. පොඩ්ඩක් එතකොට සුවඳයි රසයි වෙනස් වෙනවා. ඔන්න දැන් මේ කිරි ටික හොඳට උතුරලා තියෙන්නේ. දැනටමත් මාර රසයි මේක. අපි දැන් මේකට දා ගන්නවා මුද්ද රස පළන් ටික. ඉතාමත් ආදරයෙන්ම අවංකවම අපි කියනවා Gamirasa YouTube නාලිකාව subscribe කරගෙනම යන්න පුළුවන් නම් මේක තමයි වැදගත්ම. ගමේ කෑම වලට ගොඩාක් ආස කරන අය ගමේ ආහාර හදන විදිය ලේසියෙන්ම කියලා දෙන එකම channel එක Gamirasa YouTube channel එක.